දැන් අපිට මාරියෝ ගේම් එකේ වගේම බෑග්ග්‍රවුන්ඩ් එකක් ලැබුණා. දැන් අපිට තියෙන්නේ අපේ ගේම් එක නිර්මාණය කරන්න. අපි මේ ගේම් එකේදී නිර්මාණය කරන්නේ මේ මාරියෝට බෑග්ග්‍රවුන්ඩ් එක පුදාම ගමන් කරන කහපාට සතාගෙන් බේරිලා මේ චෙරි එකතු කරන්න සලස්වන්න එක. චෙරි එකතු කරන හැම පාදකම ලකුණු ගණන එකකින් වැඩි වෙන්න අවශ්‍ය වෙනවා. ඒත් එක්කම මේ චෙරි ගෙඩිය වෙන තැනකින් පේන්නත් අවශ්‍ය වෙනවා. හැබැයි මේ කහපාට සතාගේ වැදුනොත් ගේම් ඕවර් කියලා ඩිස්ප්ලේ වෙලා මේ සියලුම ස්ප්‍රයිට් නොපෙනී යන්න අවශ්‍ය වෙනවා. එහෙනම් අපි මේ ස්ප්‍රයිට්ස් ඇඩ් කරමු. මුලින්ම මම ස්ප්‍රයිට්ස් ක්ලික් කරනවා. දැන් make new sprite add block එක මේ විදිහට set background to block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මාරියෝ තේරුවා. දැන් make new sprite add block එක ඉදිරියේ තියෙන කහ පාටින් තියෙන location block එක delete කරලා නැවත මම location ක්ලික් කරනවා. දැන් random location block එක මේ විදිහට drag කරන්න. දැන් මම sprites ක්ලික් කරනවා. දැන් make new sprite add block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා කහපාට සතාව තේරුවා. දැන් make new sprite add block එක ඉදිරියේ කහපාටින් තියෙන location block එක delete කරලා නැවත මම location ක්ලික් කරා. දැන් random location block එක මේ විදිහට drag කරන්න. මම මේ sprite එක තව පොඩ්ඩක් කුඩා කරගන්න අවශ්‍ය වෙනවා. අපි දැනටමත් දන්නවා මේ sprite එක කුඩා කරගන්න විදිහ. මම sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට make new sprite add block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මේ sprite එක තේරුවා. දැන් අපිට චෙරි ගෙඩියක් අවශ්‍ය වෙනවා. මම sprites ක්ලික් කරනවා. දැන් make new sprite add block එක මේ විදිහට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා චෙරි ගෙඩිය තේරුවා. දැන් make new sprite add block එක ඉදිරියේ කහ පාටින් තියෙන location block එක delete කරලා නැවත මම location ක්ලික් කරනවා. දැන් random location block එක මේ විදිහට drag කරනවා. මට මේ sprite එක තව පොඩ්ඩක් කුඩා කරගන්න අවශ්‍ය වෙනවා. මම sprites ක්ලික් කරනවා. දැන් set size to block එක මේ විදිහට make new sprite add block එක පහළට drag කරනවා. දැන් මේ පුංචි ඉතලේ ක්ලික් කරලා මේ චෙරි වල ස්ප්‍රයිට් එක තේරුවා.